සරණයි ශ්‍රද්ධාවන්ත පින්වත් ඔබ සියලු දෙනාට පින්වත්නි සමසිත සුවපත් කරන්නට ලෝතුරු ශ්‍රී සද්ධර්මය මුළු ලොවටම බෙදා හරින බෞද්ධ නාලිකාවේ කුරුණෑගල මධ්‍යස්ථානය මගින් ඔබ වෙත ගෙන එන මේ උතුම් සදහම් දේශනාව මෙලෙසින් ආරම්භ කිරීමටයි මේ සූදානම් වන්නේ. පින්වත්නි මේ උතුම් සදහම් දේශනාව පැවැත්වීම සඳහා අප සිදු කළ ගෞරවනීය ආරාධනාව පිළිගෙන මේ උතුම් සදහම් මණ්ඩපය වෙත වැඩම කොට වදාළ මැල්සිරිපුර කොස්කැලේ හුඹුලුගල ආරණ්‍ය සේනාසනාධිපති විනයාචාර්ය පූජනීය කඳුලොබ ආර්ය වංශ පින්වත් ස්වාමින් වහන්සේව අප සියලු දෙනාම එක්ව සාදු නාද පවත්වා වන්දනා කරමු. සාදු සාදු සාදු. පින්වත්නි මේ උතුම් සදහම් දේශනාව මෙලෙසින් ඔබ වෙත ගෙන එන්නට පින්බර දායකත්වයේ ලබා දෙන්නට යෙදෙන්නේ බෝගමුව ඇස්සැද්දුමෙහි පදිංචි මාපා පවුලේ පින්වත් සියලුම දෙනා විසින්. එසේනම් ඔබ අප කෙරෙහි මෙත් සිතින් මේ උතුම් සදහම් දේශනාව පවත්වන්නට ගෞරවනීය දේශකයන්න් වහන්සේට නමස්කාර පූර්වකව ආරාධනා කර සිටිමු. අවසරයි ස්වාමීන් වහන්ස. සාදු සාදු සාදු. समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्खदं धम्मश्रवण कालो अयं वदन्ता ධම්මස්සවන කාලෝ අයං බදන්තා සද්ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ව්‍යාධි ධම්මා ජරා ධම්මා අතෝ මරණ ධම්මිනෝ යතා ධම්මා යත්තතා සත්තා ජිගොච්ඡන්ති පුතුංජනා අහං චේතං ජිගුංජයං එවං ධම්මේසු පානිසෝ නමේතං පතිරූපස්ස මම එවං විහාරිනෝති. ශ්‍රද්ධාවන්ත සත්පුරුෂ කාරුණික පින්වතුනි, තුල්ලෝකාග්‍ර වූ ශාන්තිදායක දසබලධාරී සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළ වටිනා සූත්‍ර දේශනාවක අවසානයේදී දේශනා කරන්ට යෙදුණු ගාථා පෙළේ වටිනා ගාථා කොයි මේ දේශනාව සඳහා මාර්තුකා ස්ථානයේ තබන්ට යෙදුනේ. මේ සූත්‍ර දේශනාව වැඩ වාසය කරන්නේ
සූත්‍ර පිටකයේ අංගුත්තර නිකායේ තික නිපාතයේ 4 වන දේවදූත වර්ගයේ 9 වන සූත්‍රයේ හැටියට තියෙන සුකුමාල කියන සූත්‍රය තමයි මේ ගාථා ධර්මයන් වැඩ වාසය කරන්නේ. සදහැති සත්පුරුෂ පින්වතුන්ලා අද බොහෝම වටිනා වූ පුණ්‍ය කර්මයකුයි මේ මොහොතේ සිද්ධ කරගන්නේ. පින්වතුන්ලා බොහෝ පිරිසක් මේ එකම පවුලේ පිරිසක් එකතු වෙලා තම තමන්ගේ මිය පරලොව ගිය ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමේ පරම අභිලාෂය ඇති කරගෙන දෙවියන් සහිත ලෝකයාටම පුණ්‍යානුමෝදනා කිරීමේ උතුම් වූ චේතනාවන් ඇති කරගෙන ලෝකයේ දානයන් අතර ඉහළම වූ දානමය පින්කම වන සද්ධර්ම දානමය පින්කමයි මේ පින්වත් පිරිස විසින් අද මේ දවසේ සිද්ධ කරන්නේ. තමන්ගේ මේ ධනය වැය කරන්නේ, තමන්ගේ මේ ශ්‍රමය වැය කරන්නේ, තමන්ගේ මේ කාලය වැය කරන්නේ ශාසන චිරජීවනය ප්‍රාර්ථනා කරගෙන මේ මහත් වූ වටිනා පින්කමක් සඳහා මේ කුසල ධර්මය මේ පින්වත් සියලුම දෙනාට මෙලව යහපත වෙන පින්කමක් බවට පත් වෙනවා. පරලොව ඒකාන්තයෙන් සැපවත් වන පුණ්‍ය ධර්මයක් බවට පත් වෙනවා. ඒ විතරක් නෙවෙයි පින්වතුනි, මේ ආර්ය සත්‍ය ධර්මයන් මනාව අවබෝධ කරගන්නට උපකාරය වෙන උපනිශ්‍රය වෙන මහා අනර්ග වූ මහත් නිධාන වූ ආනුභාව සම්පන්න ගරු ගාම්භීර පුණ්‍ය සම්භාර ධර්මයක් වෙනවා. ඒ උතුම් කුසල ධර්මය අමා නිවන් සම්පත් පිණිස හේතු වෙනවා කියන එක දැනගන්නට ඕනේ. ඒ වෙන දෙයක් නිසා නෙවෙයි, මේ සද්ධර්ම දානමය පින්කම ඒ තරම්ම වටිනා වූ පුණ්‍ය ධර්මයක් නිසා. ඒ නිසා බෝගමුව අස්සැද්දුමේ මාපා පවුලේ පින්වත් සියලු දෙනා විසින් අද මේ පින්කමේ දායකත්වයේ දරලා ඒ මිය පරලොව ගිය ඥාතීන්ට අපි මේ වටිනා සද්ධර්ම දානමය පින්කම සිද්ධ කරලා පුණ්‍යානුමෝදනාවන් සිද්ධ කරමු. දැන් මේ පින්වත් සියලු දෙනාම අපට මේ ලැබෙන පුංචි කාල වේලාව තුළ මේ දේශනා කරන්ට බලාපොරොත්තු වන වටිනා සූත්‍ර ධර්මය කාල වේලාව පමණින් අපි විස්තර විවරණය කරගනිමු. ඒ සඳහා පින්වත් සියලුම දෙනා අන්‍ය විහිත නොවි උඩ වටපිට නොබලා බොහෝම සමාධිගත සිතක් ඇති කරගෙන මේ වටිනා සද්ධර්මය මනාව ශ්‍රවණය කරමු. මේ උතුම් වූ ධර්ම දානමය පින, ධර්ම ශ්‍රවණමය කුසලය මට සුවසේම ලෝකෝත්තර නිර්වාණය සාක්ෂාත් කර ගැනීමට මේ කුසල බලය හේතු වාසනා වේවා, උපනිශ්‍රය වේවා කියන හිත ඇති කරගෙන කවුරුත් ධර්ම ශ්‍රවණය කරමු. ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ දවසක් භික්ෂු සංඝයා වහන්සේ අමතලා දේශනා කරනවා, මහණෙනි, මම රාජ කුමාරයෙක්ව ඉන්න කාලේ බොහෝම සිව්මැලි, බොහෝම සුකුමාලයි මගේ ජීවිතය. මගේ මේ ජීවිතය දිහා දැක්ක මගේ පිය මහ රජතුමා නම් මට සතුටු වෙන්න පොකුණු 3ක් හදලා තිබුණා. බොහෝම ලස්සන පොකුණු 3ක්. ඒ පොකුණු 3 එක පොකුණක තියෙනවා නිලු පුල් දාලා තියෙනවා. තවත් පොකුණක තියෙනවා රත් පියුම් තියෙනවා. තවත් පොකුණක තියෙනවා හෙළ පියුම් තියෙනවා. මේ වාගේ බොහෝම වටිනා මල් වලින් පිරිච්චි
අලංකාර වූ පොකුණු තුනක් හදලා තිබුණා. මගේ පිය මහ රජතුමාණන් මට සතුටු වෙන්නට, දකින්නට, සිතේ සතුටෙන් කාලය ගත කරන්නට. ඒ වගේමයි මගේ පිය මහ රජතුමාණන් මට බරණැස් නුවර කසී රට තියෙන කසී සලු පමණමයි මගේ පරිහරණයට ලබා දුන්නේ. මගේ හිස වහන හිස් වැසුම, හිස් වෙලුම ඒක කසී රටෙන් හදපු කසී සලුවක්මයි. මගේ ඇඟ වසා ගන්න කංචුකය, කමිසය මේකත් කසී සලුවක්මයි. ඒ වගේම උතුරු සලුව ඒකත් කසී සලුවක්මයි. ඒ වගේම අඳනය ඒකත් කසී සලුවක්මයි. මට ඒ සියලුම පහසුකම් මගේ පිය මහ රජතුමාණන් මට ලබා දුන්නා. ඒ විතරක් නෙවෙයි, මට සීතලෙන්, උණුසුමෙන්, මැසි මදුරුවන්ගෙන්, අවුවෙන්, වැස්සෙන්, පින්නෙන් මේ කිසිම දෙයකින් කරදරයක් නොවෙන්න හැම වෙලේම මගේ හිසට ඉහළින් සේත ඡත්‍රයක් දරනවා. මේක පවා මට සකස් කරලා තිබුණා. ඒ විතරක් නෙවෙයි, සීත කාලයට, වර්ෂා කාලයට, උෂ්ණ කාලයට මට වාසය කරන්න ප්‍රාසාද 3ක් හදලා දීලා තිබුණා. මේ ප්‍රාසාද 3ෙම මම වාසය කරනවා. වර්ෂා කාලයට මහණෙනි මම ඒ වර්ෂා කාලයේ 4 මාසෙම ඒ ප්‍රාසාදයට වෙලා එයින් බිමට බහින්න නැතුව පුදුම විදිහේ සැපසේ වාසය කරනවා. මං ඒ තරම්ම බොහොම සුකුමාල ජීවිතයක්, සිව්මැලි වූ ජීවිතයක් මම ගත කළා. මෙහෙම ගත කරන්ට යෙදුණු මට මේ වගේ කල්පනාවක් ඇති වුණා මහණෙනි. මොකක්ද? මේ ලෝකයේ මේ මිනිසුන් අතර මේ පෘථග්ජන මනුස්සයන් ඉන්නවා සද්ධර්මයක් දන්නේ නැති. බොහෝ ඇසූ පිරූ තැනක්, ඇසූ පිරූ ස්වභාවයක් නැති, දහමක් දැනුමක් නැහැ. ඒ අය මේ ලෝකයේ ජරාවට පත්වෙච්ච මනුස්සයන් දැකලා ඒ මනුස්සයන් බෙහෙවින් පිළිකුල් කරනවා. ඒ මනුස්සයන් බෙහෙවින් පිළිකුල් කරනවා. ජරාවට පත් වෙලා, කෙස් සිදිලා, ඇඟ රැලි වැටිලා, දත් අඩු වෙලා, කොන්ද කුඩු වෙලා, බොහෝම දුර්වර්ණ වෙලා මේ දුර්වල ස්වභාවයට පත්වෙච්ච අය දැකලා අර පුතඥ, අර සද්ධර්මයක් දන්නේ නැති, මේ ලෝකයේ යථාර්ථය දන්නේ නැති එවැනි වූ අනුවන පුද්ගලයන් අර ජරා ස්වභාවයට පත්වෙච්ච රූපය දැකලා පිළිකුල් කරනවා. මහණෙනි, මම කවමදාකවත් එවැනි රූපයන් දැකලා මං පිළිකුල් කරන්නේ නැහැ. ඇයි ඒ? ජරා ධම්මෝ මේ ජරං අනතීතෝති. ජරා ස්වභාවයට මමද පත් වෙනවා. ජරා ස්වභාවේම ඉක්මවාගෙන ගිහිල්ලා නෑ. ඒ නිසා මහණනි, මම දන්නවා මමත් කවදා හරි දවසක මේ ජරා තත්වයට පත් වෙනවා. ඒ නිසා මම මේ ලෝකේ ජරාවට පත්වෙච්ච අය දැකලා පිළිකුල් කරන්නේ නෑ, අප්‍රිය කරන්නේ නෑ. මොකද මගේ මනසේ ඒ විදිහට අනිත් අය අප්‍රිය කරනකොට, පිළිකුල් කරනකොට මගේ මනසේ වැඩෙනවා යෞවන මදය, තරුණ මදය කියලා දෙයක් මගේ හිතේ වැඩෙනවා. ඒ වැඩෙන්නේ මොකද? මම කවමදාකවත් ඒ තත්වයට පත් වෙන්නේ නැහැ කියලායි මගේ මනසේ ඒ තත්වය, ඒ අදහස වැඩෙන්නේ, ඒ සිතුවිල්ල වැඩෙන්නේ. ඒ නිසා මම කවමදාකවත් ඒ විදිහට හිතන්නේ නැහැ. ඒ නිසා මහණෙනි, මගේ චිත්තසංතානයේ
අර යෞවන මදය අර තරුණ මදේ පවා නැති වෙලා යනවා. මම හිතන්නේම මමත් ජරා ස්වභාවයට පත් වෙනවා. ඒ ස්වභාවේ මා ඉක්මවාගෙන ගිහින් නෑ කියලයි මා හැම වෙලෙම දකින්නේ. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ නැවත දේශනා කරනවා, මහණෙනි, මේ ලෝකයේ ප්‍රතංජන මිනිසුන් ව්‍යාධියට පත්වෙච්ච, ලෙඩට පත්වෙච්ච මිනිසයන් දැකලා පිළිකුල් කරනවා. අනේ මිනිසයා බොහෝම අප්‍රසන්නයි, බොහෝම දුර්වල වෙලා දකින්නවත් බෑ, මට නම් හරිම අප්‍රියයි කියලා මේ විදිහට මේ ව්‍යාධියට, ලෙඩ රෝගයට පත්වෙච්ච කෙනා දැකලා අප්‍රිය කරනවා. මෙන්න මෙහෙම ස්වභාවයක් මේ ප්‍රතඥයන් අතර පවතිනවා. ඔවුන් ධර්මයේ දන්නේ නැහැ. ඒ දන්නේ නැති හින්දා ඔවුන් ඒ විදිහේ ක්‍රියාකලාපයන් තුල කටයුතු කරනවා. හැබැයි මහණෙනි, මම කවමදාකවත් ඒ ස්වභාවයටපත් උනේ නැහැ. මම දන්නවා ව්‍යාධි ධම්මෝ මේ ව්‍යාධින් අනතීතෝති, ව්‍යාධි ස්වභාවයට මම පත් වෙනවා. ඒ ස්වභාවයේ මා ඉක්මවා ගිය කෙනෙක් නෙවෙයි. බලන්න මේ තථාගත බුදුරජාණන් වහන්සේ මේ දේශනා කරන්නේ. තමන් වහන්සේ දේශනා කරනවා මමත් මේ ලෙඩ රෝග වලට පත් වෙනවා. ඒ ස්වභාවයේ මා ඉක්මවාගෙන ගිහින්නේ. ඒ නිසා මම කවමදාකවත් මේ ව්‍යාධි දුක්ඛයට පත්වෙච්ච අය දැකලා පිළිකුල් කරන්නේ නැහැ, අප්‍රිය කරන්නේ නැහැ. ඒ නිසා මහණෙනි, මට ආරෝග්‍ය මදය කියලා මදයක් මගේ సంతානී නැහැ. අර පිළිකුල් කරන අය තුල ආරෝග්‍ය මදයක් තියෙනවා. ඒ අය හිතනවා කවමදාකවත් මම නම් රෝගී තත්වයට පත් වෙන්නේ නැහැ. මේ අනිත් අය තමයි ලෙඩ රෝග වලට පත් වෙන්නේ. මෙන්න මෙහෙම හිතලා තමයි ඔවුන් මේ විදිහට කටයුතු කරන්නේ. හැබැයි මම කවමදාකවත් ඒ විදිහේ කටයුතු කිරීමක් සිද්ධ කරන්නේ නැහැ. ඒ නිසා මහණෙනි, මට මේ ආරෝග්‍ය මදය කියන එක මගේ సంతානේ හටගන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේ ඊළඟට දේශනා කරනවා, මහණෙනි, මේ ලෝකයේ ප්‍රතඥ මිනිසුන් මරණයට පත්වෙච්ච ඒ මృత ශරීර දැකලා බොහොම පිළිකුල් කරනවා, අප්‍රිය කරනවා. මම කවමදාකවත් මරණයට පත්වීම දැකලා පිළිකුල් කරන්නේ නැහැ, අප්‍රිය කරන්නේ නැහැ. මරණ ධම්මෝ මේ මරණං අනතීතෝති අභින්නං පච්චවෙක්ඛිතබ්බං. භාග්‍යවතුන් වහන්සේ නිරන්තරයෙන් සිහි කරන්ට ඕනේ. කුමක්ද? මම මරණ ස්වභාවයට පත් වෙනවා, ඒ ස්වභාවයේ මා ඉක්මවාගෙන ගිහින් නැහැ කියලා භාග්‍යවතුන් වහන්සේ මෙතනදී පැහැදිලි කරනවා. මහණෙනි, මම කවමදාකවත් මේ මృత ශරීර දැකලා මරණයට පත්වෙච්ච අය දැකලා මම පිළිකුල් කළේ නැහැ, අප්‍රිය කළේ නැහැ. ඇයි ඒ? මමත් මරණයට පත් වෙනවා කියලා දන්නවා, දකිනවා. ඒ නිසා මම කවමදාකවත් පිළිකුල් කරේ නැහැ. මගේ චිත්තසංතානයේ ඒ නිසා ජීවිත මදය කියන එක ඇති වුණේ නැහැ. ජීවිත මදය කියන එක මගේ චිත්තසංතානයෙන් නැති වෙලා ගියා. මෙන්න මේ කාරණා තුන එදා භාග්‍යවතුන් වහන්සේ මෙන්න මේ භික්ෂු සංඝයා වහන්සේට පැහැදිලි කරලා දේශනා කරනවා, මහණෙනි, මේ ලෝකයේ මද තුනක් තියෙනවා. මොනවද? තරුණ මදය, නිරෝගී මදය, ජීවිත මදය කියලා මේ මද තුනක් තියෙනවා. මේවා මොනවද පින්වතුනි? සංසාරේ දුක පිණිස හේතු වෙන ධර්මතා.
මෙන්න මේවා තුළ පවත්වන ජීවිත කොහොමද? තරුණ මදයෙන් මත් වෙලා ජීවත් වෙනවා ඒ අය කවමදාකවත් ජරාවටපත් වෙන්නේ නැහැ කියලා. නිරෝගී මදයෙන් මත් වෙච්ච අය හැමදාම හිතනවා මම ලෙඩ රෝග වලට නම් කවමදාකවත් පත් වෙන්නේ නැහැ කියලා. ජීවිත මදයෙන් මත් වෙච්ච අය හිතනවා මං කවමදාකවත් මරණයටපත් වෙන්නේ නැහැ කියලා. මේ විදිහට කල්පනා කරලා ඒ අය කුමක්ද කරන්නේ මහණෙනි? සිතින්, කයින්, වචනයෙන්, තුන්දොරින් අකුසල ධර්මයන් සිද්ධ කරනවා. අකුසල් කරමින්ම වාසය කරනවා. නිරන්තරයෙන් ඒ අය තුන්දොරින්ම අකුසල් කරමින්මයි වාසය කරන්නේ. මෙහෙම අකුසල් කරමින් වාසය කරලා මරණින් මත්තේ කොහෙද යන්නේ? මරණින් මත්තේ දුක් ඇති අපායේ උත්පත්තිය ලබනවා. මහණෙනි, මේ විදිහට මේ ගත කරන ජීවිත දිහා දැකලා මේ ලෝකයේ ඥානවන්තයන් එවැනි ස්වභාවයන් පිළිකුල් කරනවා. ඥානවන්තයන් අන්න ඒ දුර්වලයන්ගේ ගති පැවතුම් දැකලා පිළිකුල් කරනවා. මේ යථාර්ථ ස්වභාවය මේකයි. මේ తත්වය අපි අවබෝධ කරගන්නට ඕනේ. මේ ධර්මය නොදන්නා වූ අය කොයි තරම්නම් මේ මදයන්ට ප්‍රමාදයන්ටපත් වෙලා සසර දුක් පිණිස අකුසල ධර්මයන් කරගන්නවද කියලා අර ඥානවන්ත බහුශ්‍රතයන් පින්නතුනි ඒ ආදීනවයන් පනාව දකිනවා. අන්න බුදුරජාණන් වහන්සේ නැවත දේශනා කරනවා මේ සූත්‍රය ඉදිරියට. මහණෙනි, මේ ශාසනයේ තරුණ භික්ෂූන් වහන්සේලා මේ යෞවන මදයෙන්, මේ තරුණ මදයෙන් මත් වෙලා ඔවුන් මේ ශාසනයේ ඉඳගෙන ඔවුන් දකිනවා මේ ජරාවට පත්වෙච්ච ජීවිත දිහා දැකලා මේ ජරා ස්වභාවයටම පත්වෙනවා නේද කියලා මේ විදිහට දකින්න තරම් නුවණක්, ඥානයක් නොමැතිව ඔවුන් අර තරුණ මදයෙන් මත් වෙලා මේ ශාසනයේ සිවුරු හැරලා ගිහි බවට පත් වෙනවයි කියලා දේශනා කළා. භාග්‍යවතුන් වහන්සේ නැවතත් දේශනා කරනවා, මහණෙනි, මේ ශාසනයේ භික්ෂූන් වහන්සේලා මේ ව්‍යාධි ස්වභාවයට මමද පත් වෙනවා, ව්‍යාධි ස්වභාවයේ මා ඉක්මවාගෙන ගිහින් නැහැ කියලා මේ ධර්මතාවයේ තේරුම් ගන්නට, අවබෝධ කර ගන්නට බැරුව අර නිරෝගී මදයෙන් මත් වෙලා ඒ භික්ෂූන් වහන්සේලා සිවුරු හැරලා ගිහි බවට පත් වෙනවා. මරණ ස්වභාවයේ මටත් උරුම දෙයක්. මේ මරණ ස්වභාවයේ මා ඉක්මවාගෙන ගිහින් නැහැ. එහෙනම් මේ ලෝකයේ සත්වයෝ කවුරුත් මරණයටපත් වෙනවා. ජීවිත මදයෙන් මත්වෙච්ච මේ භික්ෂුව මේ ස්වභාවයේ යථාර්ථය අවබෝධ කරගන්නේ නැතිව සිවුරු හැරලා ගිහි බවට පත් වෙනවා. බුදුරජාණන් වහන්සේ මෙන්න මේ කාරණා සියල්ල දේශනා කරලා තමන් වහන්සේ වටිනා ගාථා ධර්මයක් දේශනා කළා. මොකක්ද? ව්‍යාධි ධම්මා, ජරා ධම්මා, අතෝ මරණ ධම්මිනෝ යථා ධම්මා තථා සත්තා jiguccanti පුතුජනා. අපි මේ විස්තර කරපු කාරණේමයි මේ ගාථා ධර්මයෙන් පැහැදිලි කරන්න පින්නතුනේ. ව්‍යාධි ස්වභාවය, ඒ වගේම ජරා ස්වභාවය, මරණ ස්වභාවය, මෙන්න මේවා අර කිසිම ධර්මයක් දැන් නැති පෘථග්ජනයන් පින්නතුනි පිළිකුල් කරනවා. හැබැයි මේ සියල්ල දන්නා වූ, සියල්ල දක්නා වූ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ
කිසි විටකත් පින්නතුනි මේ ස්වභාවය පිළිකුල් කරන්නේ නැහැ. මේ මරණ ස්වභාවය, මේ ව්‍යාධි ස්වභාවය, මේ ජරාවටපත් වූ ස්වභාවය තථාගත බුදුරජාණන් වහන්සේ කිසිම විටක පිළිකුල් කරන්නේ නැහැ. මොකද මේ ලෝකයේ උත්පත්තිය ලැබපු සෑම සත්වයකටම මේ තත්වයට පත්වෙන්න වෙනවා කියන එක තථාගතයන් වහන්සේ මනාව දන්නවා දකිනවා. ඒකයි බුදුරජාණන් වහන්සේ පින්වතුනි අපට දේශනා කළේ කුමක්ද? ජාතිපච්චයා ජරා මරණන්ති ඥානං අසති ජාතියා නත්ති ජරා මරණන්ති ඥානං. මේ ඉපදීම හේතු කරගෙන තමයි මේ ජරා ව්‍යාධි මරණයන්ටපත් වෙන්නේ. අතීතම්පි අද්ධානං ජාතිපච්චයා ජරා මරණන්ති ඥානං අසති ජාතියා නත්ති ජරා මරණන්ති ඥානං. අපි අතීතයේ පින්නතුනි මොකද වුනේ අපට? අතීතයේ අපි ඉපදුනා. අතීත භවවල අපි ඉපදුනා. ඉපදිච්ච නිසා අපට මොකද වුනේ? අපි ජරා ව්‍යාධි මරණයන්ට අතීතයෙන් පත් වුණා පින්නතුනි. අතීතයේ අපි ඉපදුනේ නැත්තම්, අතීතයේ අපි ඉපදුනේ නැත්තම් ජරා ව්‍යාධි මරණයන්ට අතීතේ පත් වෙනවද? පත් වෙන්නේ නැහැ. අනාගතම්පි අද්ධානං ජාතිපච්චයා ජරා මරණන්ති ඥානං අසති ජාතියා නත්ති ජරා මරණන්ති ඥානං. බලන්න තථාගත බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ නුවණින් මේ අතීතයේ බලනවා, අනාගතයේ බලනවා, වර්තමානයේ බලනවා. මේ බලන ලෝකයා කෙරෙහි අප කෙරෙහි පුදුම කරුණාවකින්, මෛත්‍රියකින්, අනුකම්පාවකින් අපට මේ සරලව මේ කාරණය කියලා දෙන හැටි. අනාගතෙත් මහණෙනි ඔබලා ඉපදුනොත් මොකද වෙන්නේ? ජරා ව්‍යාධි මරණයන්ට පත් වෙනවාමයි. අනාගතේ ඉපදුනේ නැත්තම් ජරා ව්‍යාධි මරණයන්ට පත් වෙයිද? අනාගතේ ඉපදුනේ නැත්තම් ආයෙපත් වෙන්නේ නැහැ. එහෙනම් මේ උත්පත්තිය ලබන්ට යෙදුණු මගේ ධර්ම ස්වාමීෝ සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මම ජරා ව්‍යාධි මරණයන්ට පත් වෙනවා. මේ ලෝකේ හැම සත්වයෙක්ම එහෙමමයි. එහෙනම් මේ ලෝකේ ජරා ව්‍යාධි මරණයන්ට පත් වෙන සත්වයෝ දැකලා අපි ඔවුන් පිළිකුල් කරනවා නම් අපේ දියුණුවක්ද පින්නතුනි? අපේ දියුණුවක්ද? අපේ දියුණුවක් නෙවෙයි. අපේ නූගත් භාවයක්, අපේ පිරිහුණු ස්වභාවයක්. ඇයි ඒ? අපේ දියුණුවක් නැතිකමයි එතනින් පැහැදිලි වෙන්නේ. අපි දියුණුයි නම්, අපි ඥානවන්තයි නම් අපි මේ ලෝකයේ ජරා ව්‍යාධි මරණයන්ට පත්වීම හොඳට නුවණින් දන්නවා, දකිනවා, අවබෝධ කරගන්නවා. මේක පිළිකුල් කරන්න, මේක පැත්තකට දාන්න, මේක අයින් කරන්න තියෙන ධර්මයක්ද? නෑ පින්වතුනි. මේක අපට අවබෝධ කටයුතු ධර්මයක්මයි. අවබෝධ කටයුතු ධර්මයක්. මේ ධර්මයන් කොහේවත් අයින් කරන්න තැනක් තියෙනවද? නෑ. මේ සබහා දහමි හැම තැනම තියෙන්නේ පින්වතුනි ඥානවන්තයාට හොඳට එකලාව ඉඳගෙන හොඳ නිසල් වූ මනසකින් අවබෝධ කරගන්නටයි තියෙන්නේ. හැම දෙයකම යථාර්ථය අවබෝධ කරගන්නටයි තියෙන්නේ. එහෙනම් මේ යථාර්ථය නේද අපට මේ අවබෝධ කරගන්න තියෙන්නේ. මේ ජීවිතයේ එක් අවස්ථාවක්, තවත් අවස්ථාවක්, තවත් අවස්ථාවක් කියලා මේ අවස්ථා කීපයකට අපේ හිත යොමු කරනවා. බලන්න එහෙනම්
ජරා ස්වභාවයටපත් වුනහම ඇයි අපි පිළිකුල් කරන්නේ? ව්‍යාධියටපත් වුනහම අපි පිළිකුල් කරන්නේ ඇයි? මරණයටපත් වුනහම අපි පිළිකුල් කරන්නේ ඇයි? බලන්න පින්වතුනි, අපි අප්‍රිය කරන්නේ ඇයි? අපිට හැම වෙලෙම අපේ හිතේ පවතින දෙයක් ඇති වුණා. මරණයටපත් වන ජීවිත දිහා දැකලා අපේ පින්වතුනි ලෝකයේ මිනිස්සු මැරුණා කියලා කියවට මම මැරෙනවා කියලා පින්වතුනි දන්නේ නැහැ, අවබෝධ කරගන්නේ නැහැ. ලෝකයේ ලෙඩ වෙනවා කියලා දැනගත්තට මමත් ලෙඩ වෙනවා කියලා පින්වතුනි අවබෝධයක් නැහැ. මම ලෙඩ වෙන්නේ නැහැ. ඇයි ඒ? මට ලෙඩක් දුකක් නැතුව ටිකක් ඉන්නකොට ටික කලක් ඉන්නකොට අනිත් අය ලෙඩ වෙලා මට නම් එහෙම ලෙඩක් නැහැ කියලා කියන්නේ. ලෝකෙ මිනිස්සු මැරිලා ඉන්නව ආරංචි වුණාම දැනගත්තාම අනේ මිනිස්සයන් මැරිලා. හරියට අපි මැරෙන්නේ නෑ වගේ තමයි අපි කතා කරන්නේ. අනේ මිනිස්සු මැරිලා. අපිත් මරණයටපත් වෙනවා, මමත් මරණයටපත් වෙනවනේ. මගේ මරණයත් කොයි වෙලාවෙ, කොයි මොහොතේ, කොතනක, කොයි ආකාරයෙන් කෙසේ සිද්ධ වෙයිද දන්නේ නැහැ. මේ ලෝකෙ මිනිස්සු මැරිලා. එතකොට අර ජීවිත මදය අපේ හිත තුළ තියෙන හින්දා අනිත් අය මැරුණා කියන එක විතරයි අපි කියන්නේ. මම මැරෙනවා කියලා මෙනෙහි වෙන්නේ නෑ. අනිත් අය ලෙඩ වෙනවා කියන එක තමයි මෙනෙහි වෙන්නේ. අනිත් අය ජරාවටපත් වෙලා කියලයි මෙනෙහි වෙන්නේ. මම ජරාවටපත් වෙනවා කියලා මෙනෙහි වෙන්නේ නෑ. බලන්න පින්වතුනි, එහෙමනම් අපේ හිතවල කොයිතරම්නම් මේ ක්ලේශ වේගයක් තියෙනවද? කොයිතරම්නම් මේ කෙලෙස් ගොඩක් තියෙනවද අපේ හිතවල? මේ වටිනා යථාර්ථ ධර්මය අපට මෙනෙහි වෙන්නේ නැත්තේ. අද පින්වතුනි බලන්න මේ කොයිතරම්නම් ව්‍යසනයක්, වසංගතයක් මේ ලංකාව ලෝකයේ පුරාවට පවතිනවද? මිනිස්සු කොයිතරම් ලෙඩ වෙනවද? අපි හැමදාම බලන්නේ අද කී දෙනෙක් ලෙඩ වෙලාද කියලා. අද කී දෙනෙක් ලෙඩ වෙලාද? අද සංඛ්‍යාව කොච්චරද? මේ අනිත් අය ගැන අපි බලනවා. හැබැයි මටත් ওই ලෙඩ හැදුනොත් කොහොමද? මමත් ඒ ලෙඩ ස්වභාවයටපත් වෙනවා. මගේ ශරීරයත් ඒ ලෙඩ ස්වභාවය ඉක්මවා ගිය එකක් නෙවෙයි. මොකද මගේ ශරීරය අමුතු විදිහට සකස් වෙච්ච එක නෙවෙයි පින්වත්නි. මේ විදිහ ශරීරෙම නේද ඔය ලෙඩ රෝග හැදලා තියෙන්නේ. ඒ ශරීර අමුතු වෙනසක් තියනවද? නෑ. එහෙනම් ඒ ශරීර වලටම ලෙඩ රෝග හැදුනා නම් මේ ලෝකයට උත්පත්ති ලැබපො මටත් ඒ ව්‍යාධි ස්වභාවය පත් වෙන්නේ නැද්ද? පත් වෙනවා. එයි මං තව කෙනෙක් ලෙඩ වෙනවා, අනිත් අය ලෙඩ වෙනවා කියලා ඒ කට්ටිය දිහා දකිමින් ඒගොල්ලෝ මං පිළිකුල් කරලා අප්‍රිය කරලා දකින්නේ. මගේ හිතේ මහා ලොකු මාන්නයක් ඇති වෙලා තියෙනවා. මම ලෙඩ වෙන්නේ නැහැ. අනේ අපි නම් ලෙඩ වෙන්නේ නැහැ. නේද? මේ විදිහේ අපේ හිතේ මදයක් ඇති වෙලා තියෙනවා. අන්න ඒකයි පින්නතුනේ අපට නිවන් දකින්න බැරිකම. මේ ඇත්ත දේ අපට අවබෝධ කරගන්න බැරි වෙලා තියෙන්නේ. ඊළඟට පින්නතුනේ බලන්න මේ ජරාවටපත් වීම සම්බන්ධව ජීවිත පින්නතුනේ දවසින් දවස අපේ මේ ජරා ව්‍යාධි මරණයන්ටම නේද ගත වී යන්නේ. ඉපදීම ලබන්ට යෙදුණු අපි දැන් කොයිතරම් දුරකට මේ ඇවිදින් තියෙනවද? අපි මේ වෙනකොට උපන් දින කීයක් සමරලා තියෙනවද? ඔය එක උපන් දිනයක් දවසේවත් අපට කල්පනා වුණාද මම මේ යන්නේ දැන්
ජරාව කරා කියලා. මගේ මේ ගත වී මේ ඉදිරියට යන්නේ මේ ජරාවටයි. මරණයටයි ලං වෙන්නේ. මෙහෙම හිතුණා දෙක දවසක්වත්. මෙහෙම හිතුනේ නෑ. එදා කොහොමද? උපන් දිනේ කියලා අපි පුදුම විදිහට සතුටු සාද උත්සව පවත්වලා පුදුම සතුටක් ලැබුවේ. හැබැයි අපට එක්කෙනෙකුටවත් කල්පනා වුණේ නෑ මොකක්ද? මම අද මේ දවසින් මේ මතක් කරලා දෙන්නේ ඉදිරියට මගේ මේ රූපය වෙනස් වීම නේද කියන එක. මේ වෙනස් වී ඉදිරියට යන්නේ ජරාව කරා නේද කියන එක මානසිකාර වුණාද? මෙනෙහි වුණාද? නෑ පින්වතුනි. ඒ වෙලාවෙත් අපි සතුටු වෙලා උපන් දිනය සමරලා අපි එතනින් ඒ දවස අවසන් වුණා එච්චරයි. ඉදිරියකට ආය අපි කල්පනා කළ දෙයක් නෑ. අවබෝධයට ගත්ත දෙයක් නෑ පින්වතුනි. අපිට එහෙමනම් හොඳට කල්පනා කරන්න දෙයක් තියෙනවා. බලන්න මේ ජීවිතේ දවසින් දවස ගත වෙවි වෙනස් වෙවි මේ ඉදිරියට යන්නේ කොහෙටද? මේ ජරා ව්‍යාධි මරණයන්ටමයි. මේ අනිත්‍ය ස්වභාවයක් නේද මගේ මේ ජීවිතේ මේ ගත වී යන්නේ. එදා පුංචි දරුවෙක් මේ ලෝකයට උත්පාද වෙන දවසේ දැන් කොහොමද මගේ ජීවිතය? ඒ පුංචි ලදරු ජීවිතයේ දැන් මෙන්න පින්වතුනි ක්‍රමක්‍රමයෙන් වැඩි දියුණු වෙලා. මොනව නිසාද මෙහෙම වුනේ? වෙනස් භාවයක් නිසා, අනිත්‍ය ස්වභාවයක් නිසා. මේ අනිච්ච බව නේද අපට දුකක් උරුම වුනේම, දුකක් ඇති වුනේම. වෙනස් වීම නිසාමයි නේද මේ දුක තියෙන්නේ. වෙනස් වෙන්නේ නැත්නම් දුකක් තියෙනවද? වෙනස් වෙන්නේ නැත්නම් දුකක් නෑ පින්වතුනි. වෙනස් වෙන නිසාමයි දුක තියෙන්නේ. අපි කැමති විදිහට පවත්වන්න පුළුවන්ද? කැමති විදිහට පවත්වන්න බෑ. මගේ ආත්මය කියලා කොයි තරම්නම් මේකට ප්‍රතිකර්ම කරනවද? කොයි තරම් දේවල් සිද්ධ කරනවද? කොයි දේ සිද්ධ කළත් මේ වෙනස් භාවය සිද්ධ වෙනවාමයි. මට කැමති විදිහට පවත්වන්න කොහොමවත් පුළුවන් කමක් නැහැ. මේ සුදු වෙලා තියෙන කෙස් ටික පාට කරනවා. ටික දවසක් යනකොට මොකද වෙන්නේ? වෙනස් භාවය. පුළුවන් ද මේක දිගටම පවත්වන්න? නෑ. මේ ඇඟ රැලි වැටලා තියෙන එක පුළුවන් ද හැමදාම එකම විදිහට පවත්වන්න? බෑ. මේ අතපය වළංගු නැති වෙලා එන එක අර තරුණ කාලයේ තිබෙච්ච ශක්තිය වගේ දුවන්න පයින්න පුළුවන්. ඒක මේ හදාගන්න පුළුවන්ද? නෑ. පුළුවන් කමක් නෑ. හොඳට කෑකෝ ගහලා කවි ගීත ගායනා කළා නම් දැන් පුළුවන් දේව කරන්න. ශක්තිය අඩු වෙලා. බලන්න එහෙනම් පින්වතුනි මෙන්න මේ අනිත්‍ය ස්වභාවය හොඳට වටහා ගන්න. හොඳට එකලාව තන්පත්ව තමන්ගේ සිත හොඳට පින්වතුනි තන්පත් කරගෙන තමන්ගේ මේ ජීවිතය දිහා හොඳට බලන්න. අතීතයට තමන්ගේ හිත යොමු කරන්න. මේ ලෝකයට ඉපදිච්ච දවස හොඳට මෙනෙහි කරන්න. එදා මං කොහොමද? මේ වෙනකොට මගේ ජීවිතේ කොයි විදිහටද මේ වෙනස් වෙලා වැඩිලා තියෙන්නේ? අනාගතයට කොහොමද යන්නේ? මේ රූපකාය කොයි තරම්නම් වෙනස් වී යනවද? එවනම් මේ වෙනස් වී යන දෙයකට නේද මම මේ තරම් ඇලුම් කරන්නේ, උපාදාන කරන්නේ, ආසා කරන්නේ. මෙච්චර ආසා කරගෙන ඉන්න මේ රූපේ මට ඕන විදිහට පවත්වන්නත් බැරි නම්
මේක මට යනකොට ගෙනියන්නත් පුළුවන් වෙයිද? මේ ලෝකයෙන් යනකොට මේක මට ගෙනියන්නත් බෑ. එතකොටත් මේක මං අතහැර දාන්න වෙනවා. මේ රූපය ඇසුරු කරගෙන මම මොනවද සිද්ධ කරගන්නේ? මේ රූපය ඇසුරු කරගෙන මේ ජරා ව්‍යාධි මරණයන් කියන මේ ධර්මයන් මං අවබෝධ කරගන්නේ නෑ. යථාර්ථය අවබෝධ කරගන්නේ නෑ. මම මේ මදයන්ටපත් වෙලා මේ රූපය ඇසුරු කරගෙන සිතින් කයින් වචනයෙන් මං අකුසල් කර කරාම මම ජීවත් වෙනවා. මට තීද සනසිල්ලක්. මට මරණින් මත්තේ අඩුම තරමේ සුගති භූමියක උපදින්න හේතු සම්පත්තියක් තේද? නෑ. ඇයි මම මේ ඇත්ත දකින්නේ නෑ. මම අර බුදුරජාණන් වහන්සේ දේශනා කරන්ට යෙදුණු අර ඇසූ පිරූ තැන් නැති ධර්මයක් දන්නේ නැති අනුවන වූ පෘථග්ජනයෙක් නේද මම? ඇයි රූපයේ වෙනස් වීම මමවත් දන්නේ නෑ, දකින්නේ නෑ. මං හැමදාම මේ දේවල් වලට පිළියම් කරලා අර තරුණ පෙනුම අර මදය අර යෞවන මදයෙන් මත්වෙච්ච මගේ ජීවිතය ඒ පෙනුමම ආරක්ෂා කරගෙන ජීවත් වෙන්නමයි මම හැම වෙලෙම කල්පනා කරන්නේ. ඒ විදිහෙන්මයි මට ජීවත් වෙන්න තියෙනවා නම් හොඳයි කියලා මම දකින්නේ. අනේ ඒ ස්වභාවයේ මට කවමදාකවත් ගෙනියන්න බෑ. ඒ ස්වභාවයේ මට පවත්වන්න බෑ. මං කොයි තරම්නම් ධර්මයේ දන්නේ නැති කෙනෙක්ද? මං බුදුරජාණන් වහන්සේගේ ධර්මය ඉගෙන ගන්න ඕනේ. ධහම ඉගෙනගෙන මම මේ යථාර්ථය හොඳට අවබෝධ කර ගන්න ඕනේ. මේක තේරුම් ගන්නට මගේ මේ මනුස්ස ජීවිතේ මට බැරි වුණා නම් මං කවද්දායි මේ ධර්මයේ තේරුම් ගන්නෙ? එහෙනම් පින්වතුනි, හොඳට අපි දකින්ද මහමග යන්නේනකොට බොහෝම ජරාවටපත් වෙලා යන ජීවිත දැක්කාම මමත් ජරාවටපත් වෙනවාමයි කවදා හරි දවසක. මේ වගේ ජීවිතයට මේ වගේ ජීවිත ස්වභාවයකට මගේ ජීවිතයත්පත් වෙනවාමයි. හොඳට මෙනෙහි කරන්න. නැවත නැවත මෙනෙහි කරන්න. මේ ස්වභාවය මං ඉක්මවලා ගිහින්නේ කියලා. ලෙඩුන් අපි කොච්චරනම් දකින්නවද? රෝහලකට ගියපුවාම නොයේක් විදිහේ පින්නතුනේ දෙඩ රෝග වලටපත් වෙලා ආහාර පාන ගන්න බැරුව මුළු ශරීරයේම බට වලින් නොයේක් විදිහේ උපකරණ වලින් මුළු ශරීරයේම වහලා එහෙම ස්වභාවයන් යුක්ත වූ ශරීර අපි දකිනවා. මේ ලෙඩ වලටපත් වෙලා ඉන්නයි. දැකලා පින්නතුනේ අපි හොඳට මෙනෙහි කරන්ඩ මමත් කවදා හරි දවසක මේ තත්වයන්ටපත් වෙනවා. මේ ලෙඩ රෝග වලටපත් වෙන ස්වභාවය මා ඉක්මවා ගිය කෙනෙක් නෙවෙයි කියලා හොඳට මෙනෙහි කරන්න. මෘත ශරීර අපි කොච්චරක් දැකලා තියෙනවද? මහමග සමහර අය මැරිලා ඉන්නවා දකින්නවා. ක්‍රියා අනතුරු වලින් මැරිලා ඉන්න ශරීර දකින්නවා. ලෙඩ රෝග හැදලා පින්නතුනි තැන් තැන් වල මැරිලා ඉන්න අය දකින්නවා. මමත් කවදා හරි දවසක මේ තත්වයටපත් වෙනවාමයි. මේ ස්වභාවයේ මා ඉක්මවාගෙන ගිහින් නෑ කියලා මෙන්න මේ ධර්මතාවය හොඳට මෙනෙහි කරන්න. නැවත නැවත මෙනෙහි කරන්න. මේවා මෙනෙහි කරනකොට පින්වතුනි අර යෞවන මදේ නැති වෙලා යනවා. අර නිරෝගී කියලා ලකුවට හිතාගෙන හිටපු මදය නැති වෙලා යනවා. අර ජීවිත මදයෙන් මම මැරෙන්නේ නැහැ කියලා හිතාගෙන හිටිය ජීවිත මදයෙන් මත් වෙලා හිටිය කෙනා ඒ මදේ නැති වෙලා යනවා. ඒ තැනැත්තාට මේ පිළිබඳව බොහෝම කලකිරීමක් ඇති වෙනවා. අන්න ඒ තැනැත්තා මේ ශාසනයේ තුනුරුවන් කරේ ප්‍රසාදය ඇති කරගෙන අප්‍රමාදීව කුසල ධර්මයන් කරනවා. හොඳට පන්සිල් ආරක්ෂා කරනවා. උදේ හවස බුදුන් වදිනවා. මව්ද මව්පියන්ට සලකනවා. සතුටින් සමගියෙන් මනුස්ස ධර්මයන්ගෙන් ජීවත් වෙනවා. මනාව කුසල ධර්මයන් කරනවා. සංසාර දුකින් නිදහස් වීම ප්‍රාර්ථනා කරනවා.
බලන්න පින්වතුනි මේ යථාර්ථ ධර්මයේ තේරුම් ගන්නකොට ඊතනත්තා ශ්‍රද්ධාවෙන් බුද්ධ ශාසනයට එකතු වෙන හැටි මේවා හොඳට පින්වතුන්ලා ශ්‍රවණය කරලා හොඳට සිත් තුළ දරාගෙන තමන්ගේ ජීවිතයේ මේ ධර්මානුකූලව පවත්වා ගන්න ඒ තුලින් පින්වත් සියලු දෙනාටම මෙලව ජීවිතේ කාන්තයෙන් සැපවත් වෙනවාමයි පරලොව ජීවිතේ කාන්තයෙන් සුවපත් වෙනවාමයි ජාත්‍ය ආදී සියලු දුකින් නිදහස් වී ලබන ලෝකෝත්තර අග්‍රාමා නිවන් සුව සම්පත් ලැබෙනවා ලැබේවා කියලා ප්‍රාර්ථනා ඇති කරගන්නට ඕනේ. අද මේ දවසේදී මේ වටිනා සද්ධර්ම දානමය පින්කමේ දායකත්වයේ ගෙන කටයුතු කරන්නේ බෝගමුව අස්සද්දුමේ මාපා පවුලේ සියලු දෙනා විසින් පින්වතුන්ලා බලාපොරොත්තු වෙනවා එම්.එම්. තිස්ස මාපා පී.කේ. දයාවති නිමල් කඩිගමුව යන මේ පින්වත් සියලු දෙනාගේම පවුලේ නමින් මේ පරලොව යන්ට යෙදුණු සියලු දෙනාටම පුණ්‍යානුමෝදනාවන් සිද්ධ කිරීමට ඉතින් මේ පරලොව ගිහින් නම් සඳහන් කරන්ට යෙදුණු මේ සියලුම ඥාතීන්ට මේ උදාරතර පුණ්‍ය සම්භාර ධර්මයකසීමත් වේවා ඒ සියලු දෙනාගේ භව සසර ගමනේ කාන්තයෙන් සැපවත් වේවා සුගතියක්ම වේවා සුවසේ පාරමී පිළිවෙත් පිරේවා සුවසේම ලෝකෝත්තර අග්‍රාමා නිවන් සම්පත් ලැබේවා කියලා අපි පුණ්‍යානුමෝදනා සිද්ධ කරනවා. ඒ වගේම දේශකයන් වහන්සේටත් ඒ වගේම පවුලේ සියලුම දෙනාටත් සෙත් පැතීමට බලාපොරොත්තු වෙනවා. අප විසින් රැස්පත් කරගන්ට යෙදුණු අනන්ත පරිමාණ පුණ්‍ය සම්භාර ධර්මය අපවත් මේ වදාළ ශ්‍රී සම්බෝධි මහා විහාරාධිපතිව වැඩ වාසය කරන්ට යෙදුණු පරම පූජනීය දරණාගම කුසල ධම්ම මහා සාමීන්ද්‍රයන් වහන්සේ ප්‍රධාන අපවත් වී වදාළ මහා සංඝ රත්නයටද ඒ වගේම රට ජාතිය වෙනුවෙන් දිවිප්‍රදූ රණවිරුවන්ටද මේ උදාරතර පුණ්‍ය සම්භාර ධර්මයේ අත්වේවා ඒ සියලු දෙනාටද මෙපින් බලෙන් සුගති ආත්ම භාව ලැබමින් සුවසේ පාරමී පුරා අග්‍රාමා නිවන් සම්පත් ලැබේවා කියලා පින් අනුමෝදන් කරමු. ඒ වගේම ශාසන පාලක ලෝක පාලක පින් කැමැති සමස්ත දෙවියන්ටද මේ පින් අත්වේවා සියලු දෙවියෝ මේ පින් දකේවා අනුමෝදන් වේවා සැපයෙන් සැපයටපත් වේවා දෙවියන්ද පැතූ බෝධි ඥාන වලින් අග්‍රාමා නිවන් සුව ලබත්වා කියලා දෙවියන්ට පින් අනුමෝදන් කරමු. ඒ වගේම පින්වත් සියලුම දෙනාට මේ උදාරතර උතුම් ධර්ම දානමය පුණ්‍ය සම්භාර 100ක් වේවා සියලු දෙනාගේම ජීවිත වටා පවතින සියලු අසනීප අපලෝපද්‍ර වතුරු අන්තරාය නවග්‍රහ දෝෂ සතර විපත් සියල්ල දුරු වේවා ආරක්ෂාව සිත ශාන්තිය සැලසේවා බුද්ධ ආදී රත්නත්‍රේ පිහිට ආශිර්වාදේ ලැබේවා සියලු දෙවියන්ගේ දැහැමි දිවි රැකවරණේ පිහිට ලැබේවා ආයු වරණ සප බල ඥානයන්ගෙන් මුදුන්පත් වේවා සුවසේ පාරමිතාදී බෝධිසත්ව ගුණ දියුණු කරගන්ට ශක්තිය බලය ධෛර්යය වීරිය ආරක්ෂා ආශිර්වාදේ සැලසේවා සුවසේම ශාන්ත ප්‍රණීත ලෝකෝත්තර අග්‍රාමා නිවන් සම්පත් සුවසේ ලැබීම පිණිසම මේ උදාරතර ධර්ම දානමය මහා පුණ්‍ය සම්භාර ධර්මය පින්වත් සියලු දෙනාටම එකසේ හේතු වේවා වාසනා වේවා කියා සාදු කියා පින් අනුමෝදන් වන්ට ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති
සීලේක පීඨාගෙන ධර්ම ශ්‍රවණය කිරීමෙන් සිදු කරගන්ට යෙදෙන උදාරතර උතුම් පුණ්‍ය සම්භාර ධර්මය පින්වත් සියලු දෙනාටම උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් ලැබෙන අමා නිවන් සම්පත් ලැබේවා. සාදු සාදු සාදු. පින්වත්නි, පුරා හෝරාවකට ආසන්න කාලයක් ඔබටත් මටත් ධර්මයෙන් අනුශාසනා කළ මැල්සිරිපුර කොස්කැලේ හුඹුලුකල ආරණ්‍ය සේනාසනාධිපති විනයාචාර්ය පූජනීය කඳුලබ අරියවංශ පින්වත් ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයත් උන්වහන්සේ ප්‍රාර්ථනීය බෝධියකින් ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධය පිණිසත් අප විසින් රැස් කර ගන්නට යෙදුණු සියලු කුසල් උන්වහන්සේට සාදු නාද පවත්වා අනුමෝදන් කරමු. සාදු සාදු සාදු. පින්වත්නි, ඒත් සමගින් බෞද්ධ නාලිකාවේ කුරුණෑගල මධ්‍යස්ථානයේ මගින් ඔබ වෙතගෙන මේ උතුම් සදහම් දේශනාව මෙලෙසින් නිමාවට පත්වනවා. ධර්ම ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාට මේ ගෞතම බුදු සසුනේදීම ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා. තෙරුවන් සරණයි.